Watch out, we're back again, go! Life is all about our second chance. කොහොමද ප්‍රෙපරේෂන්, ඊට පස්සේ ආටිස්ට්ලත් එක්ක බ්ලෙන්ඩ් වෙද්දි කොහොමද, ආටිස්ට්ලත් එක්ක ගනුදෙනු කරද්දි වැඩේ ඇතුළේදි කොහොමද? ෆුල් ස්ටෙප් එක ඇතුලේ ගොඩක් චාන්සස් තියෙනවා. ගොඩක් ආටිස්ට්ලා එක්ක නටන්න සර් අපිට ඔපචුනිටිස් හදලා දීලා තියෙනවා. ආටිස්ට්ලා එක්ක ටිකක් ඉවෙන්ට් එකක් කරනවා කියන්නේ අමාරුයි. සර් ඉන්න නිසා, විශේෂයෙන් රමෝද් සර් ඉන්න නිසා අපිට ඊසි. මොකද සර් තමයි හැමදේම අපිට තියෙන්නේ නටන්න විතරයි ගිහින්. ස්ටෙප් එකක් මෙමරයිස් කරගන්නේ කොහොමද? ඒ කියන්නේ චේන්ජ් වෙන එකක් හරි ෆෝමේෂන් එකක් හරි, ඒ කියන්නේ මොකක් හරි එහෙම දේවල් ටික මතක තියාගෙන ඔයා මෙමරයිස් කරගන්නේ මොන හරි ටෙක්නික්ස් තියෙනවද? ප්‍රැක්ටිස් තමයි. ප්‍රැක්ටිස් කරන වෙලාවේ හොඳට ඇහුම්කන් දීලා හරියට කරගත්තා නම් අනිවාර්යෙන් මතක හිටිනවා. ගෙදර ගිහලත් ඉතින් ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඒක ටීම් එකක් එක්ක නටද්දී ප්‍රැක්ටිස් කරන්න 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 ඒක මසල් මෙමරි එකක් විදියට එනවා. වෙනවා. Welcome to the grand closing ceremony of the Legends Cricket Trophy Season 2. It is the grand final, New York Superstar Strikers versus Rajasthan Kings. දැන් ඔයාලට මෙයා ප්‍රමෝද් අයියා ස්තුති කරනවට වඩා දැන් මෙතන කාගේද ෆස්ට් ඉවෙන්ට් එක? එතකොට ඒ ඉවෙන්ට් එකම මේ වගේ ඉවෙන්ට් එකක් හම්බුන එක ගැන ගොඩක් කට්ටිය thank කරන්න ඕන මෙයාට. හරිද? ඔව්. මේ වගේ චාන්ස් හැමෝටම එහෙම හම්බෙන්නේ නෑ. ඒක නිසා ප්‍රමෝද් අයියාට තමයි මුලින්ම thank you කියන්න ඕන. කියන්න thank you කියලා. Thank you sir. කියනවා thank you කියලා. කිව්වා thank you. ඔයාලට තාම තේරුම් නැතුණාට ගොඩක් ලොකු ඉවෙන්ට් එකක් හරිද? තාම ඔයාලට තේරෙන්නේ නෑ. ඇත්තට ඔය කිව්වත් තේරෙන්නේ නෑ ඔයාලට. තේරෙනවා නම් ඔයාලා හයට ගිහම හතරටවත් එනවා. ඒක හම්බුන එක ෆුල් ස්ටෙප්ස් එක වගේම ඔයාලට ලොකු චාන්ස් දෙයක් හරි ඒක. ලොකු මෙමරි එකක්. ඒක තමයි සංගීත් ගැන ෆොටෝ එක ගොඩක්. හයි ෆොටෝ අයිඩි එකක් ගහලා තියෙන්නේ. හොඳයි හොඳයි ඒක නිසා හොඳට කරලා ලස්සන. සෞම්‍ය පෙන්නුවා. කුෂි පෙන්නුවා. ඔව්. ඔයා නැටුවේ නැද්ද කියන්නකෝ? එක දවසට අපි මෙච්චර දෙයක් කරයි කියලා ඔයාලා හිතුවද? නෑ නෑ. මං හිතුවා හිතුවා හිතුවා. ආ පේරන්ට්ස් ලාට. ඒ අම්මලා තාත්තලා. जान लेके किस्मत में बांटे हैं राहों में कांटे हैं राहों में कांटे हैं राहों में किस्मत में बांटे हैं राहों में कांटे हैं। ਮੁੰਡਿਆਂ ਨੂੰ ਸੂਲੀ ਉੱਤੇ ਟੰਗੀ ਰੱਖਦਾ ਮੇਰਾ ਨਖਰਾ ਏ ਤਿੱਖੀ ਤਲਵਾਰ ਵਰਗਾ। ਮੁੰਡਿਆਂ ਨੂੰ ਸੂਲੀ ਉੱਤੇ ਟੰਗੀ ਰੱਖਦਾ ਏ ਮੇਰਾ ਨਖਰਾ ਏ ਤਿੱਖੀ ਤਲਵਾਰ ਵਰਗਾ। Hey.